ඔන්න යාළුවනේ අපි අද ඉතින් කාර් රේස් එකක් පදින්න යන්නේ. ඉතින් අපි බලමු මේක රේස් එකක් පැදලා. ඉතින් මුලින්ම මේක ස්ටාර්ට් දීලා මේ KA කියන එකට ගිහිල්ලා මං දැන් තමයි මේ ගේම් එක මුලින්ම දාගත්තේ. අපි බලමු කාර් රේස් එකක් පැදලා මේ ගේම් එක. ඉතින් මේක මං කලිනුත් ගැහුවා, මේක පට්ටම ආතල් ගේම් එකක්. ඒකයි මං හිතුවේ මේ ගේම් එක ගහලා වීඩියෝ එකක් කරන්න ඕන කියලා. ඉතින් මේකේ මේ ගේම් එකේ මේකේ අපිට පුළුවන් එක එක බල අරගෙන ඔය තියෙන එක එක කාර් වලට අපිට පුළුවන් ඇටැක් කරන්න. ඉතින් අපිටත් පුළුවන් මේ ඔය ඉස්සරහා තියෙන වගේ රෝස පාට එක එක ස්කිල් අරගෙන මේ තියෙන කාර් වලට ඇටැක් කරලා අපිට මේක ඉස්සර කරන්න පුළුවන්. ඉතින් මේක පට්ට මාතල් ගේම් එකක් මං කලිනුත් ගැහුවා. ඒකයි මං මේ ගේම් එක ගහලා වීඩියෝ එකක් කරන්න ඕන කියලා හිතුවේ. ඉතින් ගොඩක් කට්ටිය මේ ගේම් එක දන්නවත් ඇති. ඉතින් මේ ගේම් එකේ තව කියන්න දෙයක් තියෙනවා. මේකේ ෂෝට් කට් තියෙනවා. මේ ෂෝට් කට් වලින් ගිහිල්ලා විස්තර කරන්න පුළුවන්. ඉතින් පොඩි ඕනම ෆෝන් එකක ගන්න පුළුවන්. සුපිරි ගේම් එකක්. ඔන්න යාළුවනේ රේස් එක නම් ඉවරයි. මං ඒක දෙවනිය වුණේ. ඉතින් මේ ගේම් එක ඔයාලට Play Store එක හරහා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ ගේම් එකේ නම තමයි Beach Buggy Racing. ඉතින් මේක ලින්ක් එක මං ඔයාලට පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් කැමති අයට පුළුවන් මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරලා සෙල්ලම් කරලා බලන්න. ඉතින් මරු ගේම් එකක් පට්ටම ආතල් ඕන ෆෝන් එක මේක ගහන්න පුළුවන්. හරි එහෙනම් අපි තව වීඩියෝ එකකින් හම්බෙමු.